Welcome to my YouTube channel. ඉතින් මං අද ගෙනල්ලා තියෙන ඔයාලට ඉන්දියන් වයිබ් එකට කැමති ගර්ල්ස් ලට ලස්සන මැටීරියල් එකක් ටොප් මහ ගන්න පුළුවන්. ඉතින් මේක හරිම ලස්සන ඩාර්ක් බ්ලූ කලර් එකක් තියෙන ගෝල්ඩ් ටච් එකක් තියෙන ඩිසයින් එකත් එක්ක මං පෙන්නන්නම් ඔයාලට ඒ ඩිසයින් එක. හරිම ලස්සන ඩිසයින් එකක් තියෙන. මේකෙන් ගවුම් වගේම ටොප් මහ ගන්න පුළුවන්. හරිම ලස්සනට. මේක යට බෝඩර් එකක් තියෙනවා. ඒකත් හරිම ලස්සනයි. ගර්ල්ස්ලා ගොඩාක් මේ දවස්වල හොයන මැටීරියල් එකක් තමා මේක. මේ ඩිසයින්ස් හොයාගන්න හරි අමාරුයි. ඒවා මේ වර්ක් එක තියෙන එක ගොඩාක් ලස්සනයි ෆ්‍රොක් එකේ යටට එන්න මහගත්තම. ඉතින් ඔයාලට මෙතන යාර තියෙනවා 2.5ක් 60 පළල. ඒ නිසා මම ගොඩාක් මහත කෙනෙකුට උනත් ප්‍රමාණවත් ඒ රෙදි ප්‍රමාණය දිගට ගවුමක් මහ ගන්න හරි නැත්තම් ටොප් මහ ගන්න. ඉතින් මේකේ තියෙනවා කලර්ස් මං ළඟ දැනට දෙකක් තියෙනවා වයිට් කලර් එකයි ඩාර්ක් බ්ලූ එකයි. මේක තමයි ගොඩාක්ම දැන් ෆේමස්ම කලර් එක. ඉතින් මං වයිට් එකත් ඔයාලට පෙන්නන්නම්. මේක තමයි වයිට් කලර් එක. ඒකත් හරිම ලස්සන වර්ක් එකක් තියෙනවා. ඒකෙත් බෝඩර් එකක් තියෙනවා මේ විදිහට. හරිම ලස්සන බෝඩර් එකක් තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට ලස්සනට ඩිසයින් කරලා මහ ගන්න පුළුවන්. මේ මැටීරියල් එක යාර 2.5ක් තියෙනවා 60 පළල. මේ විදිහට ඔයාලට යාර 2.5ක් තියෙනවා 60 පළල. ඉතින් හොඳට ඉඩ තියලා ලස්සනට ඩිසයින් කරලා මහ ගන්න පුළුවන්. ගවුම් අරගෙන ඒවා හදනවට වඩා ලේසි අපිට මැටීරියල් එක අරන් ඔයාගේම මෙෂර්මන්ට් එකට මහ ගන්න එක. ඉතින් කැමති අය ඉන්නවා නම් අදම ඕඩර් එකක් දාන්න.